සුබ දවසක් කියලා පිළිගන්නවා කසසනර්ගේ YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම. අපි අද බලමු කොහොමද වීදුරු කපන්නේ කියලා. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා මෙන්න මේ වගේ උපකරණයක්. මේකට අපි කියනවා glass cutter කියලා. oil cutter කියන නමිනුත් මේ උපකරණය හඳුන්වනවා. hardware එකකින් අපිට මේ උපකරණය මිලදී ගන්න පුළුවන්. මුලින්ම කපා ගන්න ඕන වීදුරු අරගෙන හොඳින් පිසදා ගන්න. කැපීමට බලාපොරොත්තු වෙන වීදුරුවේ දෙකරවල මාක් එකක් දාගන්න. කැපීමට බලාපොරොත්තු වෙන ස්ථානයේ භූමි තෙල් ස්වල්පයක් ගන්න. මේකට පොල් තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ රූලක් වගේ දෙයක් ආධාර කරගෙන ග්ලාස් කටර් එකෙන් වීදුරුවේ අත තද කරලා ඉරක් අඳින්න. ඊට පස්සේ අත් දෙකෙන් සෙමින් දෙපසට වීදුරුව අදින්න. ඔබට පෙනේවි වීදුරුව දෙකට වෙන් වෙලා යනවා. මේ ඔබ දකින්නේ ඒ ආකාරයෙන්ම තවත් වීදුරුවක් කපා ගන්න අන්දම. පොඩි වීදුරු තිරුවක් වුණත් මේ ආකාරයෙන් කපා ගන්න පුළුවන්. එහිදීත් මම කලින් කිව් ක්‍රමවේදයටම කරලා ග්ලාස් කටර් එකේ මිට පැත්තෙන් සෙමින් තට්ටු කරලා එම පොඩි කැබැල්ල කපා ඉවත් කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක නරඹුවාට ඔයගොල්ලන්ට හැමෝටම බොහොම ස්තුතියි. අපේ channel එක subscribe කරලා යාළුවන්ටත් බලන්න share කරන්න. හැමෝටම සුබ දවසක්.